සමහර දේවල් තියෙනවා කතා කරන්න අවශ්‍ය වෙන ඒ අවශ්‍ය පුද්ගලයාම හොයාගෙන යන්න වෙන ජගත් ජයසිංහ වාහන ලෝකේ නමක් දිනාගත්ත ඒ තාක්ෂණ වේදියා ඉංජිනේරු ශිල්පියා අපිත් එක්ක ඉන්නවා සෑහෙන කාලයක් ජාතික රූපවාහිනී සුක්කානමත් එක්කලා අද අපි මේ ඉන්න වටපිටාව ටිකක් සංකීර්ණයි කලබලයි සහ ටිකක් ශබ්ද දූෂණයෙන් යුක්තයි. හැබැයි ඉතින් මේවා හදලත් බෑ නොහදලත් බෑ. මම එහෙම කියන්නේ වටපිටාවෙම හැම දෙයක්ම ගොඩනගන ශබ්ද වැඩි. මේ දේ නම් හදලා පුළුවන්ද හදලා බැරිද කියලා අහන්නේ ඔබතුමාගේ. මේ තමයි ABS එක වාහනවල. ඒතර මේ ABS එක රිපෙයාර් කරන්න පුළුවන්ද බැරිද නැත්නම් අලුතෙන්ම දාන්න වෙනවද? තනුජ ඇත්තටම දැන් අමතර කොටස් ආනයනය බොහොම දුර්වල වෙලා තියෙනවනේ. එතකොට ඒ වගේම තමයි රට ඇතුලේ අමතර කොටස් වල හිඟේකුත් තියෙනවා. එතකොට දැන් අලුත් වැඩියා කරනවා කියන එකේ විවේචනයක් නෙමෙයි තනුජ. නමුත් ඕනෑම කොටසක් මේ වාහනයකට සම්බන්ධ දේවල් අපි අලුත් වැඩියා කළ යුතුයි. හැබැයි මේකෙන් මිනිස්සයාට හානියක් නොවෙන්න. එතකොට දැන් මේ වැඩියෙන්ම දැන් මේ මෑතකදීම මේ අලුත් වැඩියාවට භාජනය වෙන්න උත්සාහ කරන කොටසක් තමයි අපිත් එක්ක අද තියෙන්නේ. හයිබ්‍රිඩ් වාහනවල එන ABS යුනිට් එකක්. යුනිට් එකේ කොටස් දෙකක් තියෙනවා. ඒ කොටස් දෙක මං ගාව තියෙනවා. ඒතකොට මේක දැන් සාමාන්‍යයෙන් අපි අවුරුදු 7කට එහා යන ඕනෑම අපිටම ටොයෝටා වාහනයක් අපි ගත්තොත් අවුරුදු 7ක් 8ක් වගේ යනකොට මේ යුනිට් ලෙඩ දෙන්න පටන් ගන්නවා. ඒතකොට මේ අමතර කොටස් හොයාගන්න ගියාම ටිකක් මිල වැඩි තනුයි. ඒ නිසා දැන් බොහෝ දෙනෙක් අර පහුගිය කාලේ හයිබ්‍රිඩ් බැටරි වලට වගේ මේක වංචනික විදිහට අලුත් වැඩියා කරන්න පටන් අරන් තියෙනවා. නමුත් මම හැම වෙලේම කියන්නේ අලුත් වැඩියාව හොඳයි. හැබැයි මේකෙන් පුද්ගල හානියක් නැත්නම් දැන් මේ කොටස් පාවිච්චි කරද්දී තනුච් මේ අලුත් වැඩියාව නෙනවා. හේතුව තමයි මේ සාමාන්‍ය බ්‍රේක් පම්පයක් වගේ කොටස මේ තියෙන්නේ මගේ අතේ. ඒතර මේකේ තියෙනවා තනුච් මේ ඉලෙක්ට්‍රොනික පාලන කොටස අනිත් පැත්තේ මගේ අතේ මේ තියෙන්නේ. ඉතින් අපි දැන් මේ ඉලෙක්ට්‍රොනික පාලන කොටසේ වෙනම දෝෂ හට ගන්නවා. මේ හයිඩ්‍රොලික් කොටසේ වෙනම දෝෂ හට ගන්නවා. ඒතකොට දැන් මේවා ඇත්තටම මේවා හදපු රටවල් වලින් මොනම විදිහකින්වත් තනි යුනිට් එකක් හැටියට අපි ගන්නවා ඇරෙන්න මේවට වෙනම අමතර කොටස් හපෙලා නැහැ. හේතුව තමයි මේක අපි ඇණයක් ගලවන්න ගියාමත් මේ ඇණයක් දැක්කහමත් මේ ඇණයක තියෙන විශේෂයක් තියෙනවා. මේ සාමාන්‍ය ඇණයකට වැඩිය මේක ගලව ගන්න ටිකක් වෙනසක් තියෙනවා. දැන් මෙතන මේ ඇණය අපිට දකින්න නැහැ. නමුත් ඒ වෙනම ටූල් එකක් තියෙනවා ගලවන්න. එතකොට එහෙම දාලා තියෙන්නේම තනුච් මේවා ගලවන්න එපා කියන එක තමයි. ගලවනවා නම් ඒකට ක්වොලිෆයිඩ් කෙනෙක් එක්ක ගලවන්න ඕනේ. මේක ව්‍යාපාරයක් හැටියට කරන්න පුළුවන්. නමුත් මේකෙන් වෙන හානිය වැඩි. අපි ස්කෑන් කළාන් පස්සේ මේ දෝෂය බොහොම ලස්සනට මේකේ අවුලක් නැහැ කියලා පෙන්නනවා. හැබැයි අවසානයේදී මේ වාහනේ ඇක්සිඩන්ට් එකක් කළා එහෙම නැත්නම් හදිසි අවස්ථාවකට බ්‍රේක් යොදන්න වෙච්ච වෙලාවකදී මේ වාහනේ අන්තරටපත් වෙනවා කවුරුවත් නොදැනීම. ඉතින් මේ සංකීර්ණ ඉලෙක්ට්‍රොනික කොටස් මේවට අමතර කොටස් හොයාගන්න බැරි වෙනකොට මේවා මේ ක්‍රියාත්මක වෙන ඇතම් කොටස් මේ තනුච් මේවා විකෘති කරලා ඇතුලෙන් කපලා හිර කරලා මේක වහලා දානවා. ආයේ කිසිම කෙනෙකුට මොනම විදිහකට හොයන්න බැරි වෙනවා. ඒතකොට දැන් මේ තියෙන්නේ ඉලෙක්ට්‍රොනික පාලන කොටස. ඇත්තටම මේවා මේ වර්තමානයේ මේ තියෙන පහසුකම් ඇත්තේ ඇත්තටම අලුත් වැඩියාවක් සාමාන්‍යයෙන් සිද්ධ කරන්න පුළුවන් වෙන නෙමෙයි මේවා හදලා තියෙන්නේ. ඒතර මේ කොටසක් හැටියට මාරු කරන්න පුළුවන්. වෙනත් පාවිච්චි කරපු එකකින් අපිට මේ කොටස මාරු කරලා අයින් කරන්න පුළුවන්. ඒතකොට මේ තමයි හයිඩ්‍රොලික් මේ බූස්ටර් උපාංගය. ඒතර මේ කෑලි තුනම එකක්. තව එකක් තියෙනවා මේ තනුත් දැන් මේ හයිඩ්‍රොලික් බූස්ටර් එකට සාමාන්‍යයෙන් මේක තමයි ඇකියුමුලේටර් පම්ප් එක කියලා අපි කියන්නේ. හැබැයි මේකේ යම් කොටසක් අපිට අලුත් වැඩියා කරන්න පුළුවන්. ඒතර මම පහුගිය කාලේ අනතුරක් දැක්කා. මේ පැත්තක තියෙන ඇකියුමුලේටර් එකේ නට් එක ගලවන්න කියලා අපේ ආරම්භක විද්‍යාල ශිෂ්‍යයෙක් මේ නට් එක ගලවලා මේක මං හිතන්නේ PSI විශාල ප්‍රමාණයක ප්‍රෙෂර් එකක් තියෙනවා. සාමාන්‍ය අපි මෙතනින් ඉඳන් මේක ගැලුවොත් මේක මේ වහලේ මට්ටමින් තහඩුවත් හිල් කරගෙන යන තරම් පීඩනයකින් මේක තියෙනවා. ඒතර මේ නට් එක ගලවන්න එපා කියලා පැහැදිලිව සටහන් කරලා දීද්දිත් මේ අලුත් වැඩියාව සඳහා මේක ගලවනවා. වෙලා තියෙන්නේ මේ මෝටර පැත්ත මාරු වෙලා මේක තමයි ගලවන්න කියලා තියෙන්නේ. ඒතර මේක ඇත්තටම ඇතුලේ සම්පීඩනය කරලා තියෙන්නේ. සම්පීඩනය කරලා නයිට්‍රජන් එක තියෙනවා. ඉතින් මේක ගැලවිලා විසුණාට පස්සේ යන්න දිහා හිතා ගන්නවත් බෑ රොකට් එකව. ඒතර මේ කොටස යම් ප්‍රමාණයකින් යම් මට්ටමකින් අපිට අලුත් වැඩියා කරගන්න පුළුවන්. හැබැයි එක විශේෂයක් තියෙනවා. මේකේ එන බ්‍රෂ් දෙක සම්පූර්ණයෙන්ම මිනිරා. කියන්නේ ග්‍රැෆයිට් බ්‍රෂ් දෙකක් තියෙන. ඒ ග්‍රැෆයිට් වලින්ම ඒ බ්‍රෂ් දෙක හොයලා දානවා නම් ඇරෙන්න ඒකෙත් කල් පැවැත්මක් නෑ තමයි. ඉතින් මේ ඇත්තටම මේ මොකද්ද මේ උපාංග දෙකම එකතු කරලා ගත්තාම මේ නවීන හයිබ්‍රිඩ් වාහනයක එන බ්‍රේක් කොටස. මේක තමයි බ්‍රේක් බලය නිෂ්පාදනය කරන තැන. බ්‍රේක් ප්‍රෙෂර් එක නිෂ්පාදනය කරන තැන. ඒතර මේ බ්‍රේක් එක අපි හැම වෙලෙම කියන දේ තමයි අනිත් ඕනෑම උපාංගයක් එක්ක අපි සෙල්ලම් කරාට අත්හදා බැලීම් කෙරුවට මේ බ්‍රේක් උපාංග එක්ක මේ දේවල් කරන්න එපා. නමුත් මේවා වෙළඳපොලේ අපිට පාවිච්චි කරපු උපකරණ. නැත්නම් රීකන්ඩිෂන් පාර්ට්ස් හරි රීකන්ඩිෂන් කියන වචනේ වැරදි. යූස් පාර්ට්ස් හැටියට වෙළඳපොලේ ගන්න තියෙනවා. ඒක ටිකක් මිලයි.
ඔව් ජගත් දැන් එහෙම යූස් පාර්ට් එකක් ගන්නකොට ඒක හරියට කියන්නේ හොඳ තත්ත්වයේ තියෙනවද කියලා හොයාගන්නේ කොහොමද? ඇත්තටම තනුයි දැන් අපි මේ රස්සා පටන් ගන්න කාලේ සාමාන්‍ය ඩීසල් එන්ජින් තිබුණානේ. පෙට්‍රල් කාබුරේටර් වාහන තිබුණේ. ඒතර මේවා අපි අර අපේ ඒ කාලේ ටයර් එකක් උඩ තියලා ඩීසල් ලයින් එකක් පෙට්‍රල් ලයින් එකක් දීලා මේවා ස්ටාර්ට් කරලා හොඳ නරක එතෙන්දීම බැලුවා. ඒ අද වෙද්දී මේ සංකීර්ණ ඉලෙක්ට්‍රොනික පද්ධතියත් එක්ක ක්‍රියාත්මක වෙන කොටස් මේවා තනිව අපිට පරීක්ෂා කරන්න බෑ එළියදී. මේ වාහනට හයි කරන්න නැතුව. ඒතර අපි ඒ ගන්න තැනින් ඒකට කතා බහක් වෙනවා. මේක හයි කරලා බලලා ප්‍රශ්නයක් තියෙනවනම් අපි මේ කෑල්ල අපව මාරු කරගන්නවා කියලා. ඒක අපි හයි කරලා අපි ස්කෑන් එකක් කරලා බලලා මේක නිර්දෝෂීව ක්‍රියාත්මක වෙනවද කියන එක තහවුරු කරලා තමයි අපි මේක හොඳයි කියලා පාරිභෝගිකයට දෙන්නේ. හැබැයි මේ අලුත් වැඩියාවල් කරන ASCII විශාල වශයෙන් මේ ජාවාරම් සිද්ධ වෙනවා කිසි කෙනෙකුට හොයාගන්න බැරි මට්ටමට. මේ වගේ අපි සාමාන්‍යයෙන් මේ ඇණයක් පවා හදලා තියෙන්නේ වෙනත් ටූල් එකකින් ගලවන්න ඕන විදිහට. දැන් මේ ස්පෙෂල් ටූල් එකක් ඕන මේ ගලවන්න. ඒව තමයි මේවා තියෙන්නේ. ඒ කියන්නේ මේ ලේසියෙන් ගලවන්න එපා කියන එක. ඉතින් නමුත් ඉතින් ලංකාව ගැන ඔබ දන්නවන්නේ සමහර දේවල් එපා කියන දේවල් කරන හරිය දක්ෂයි. කෙසේ නමුත් එපා කියන දේවල් කරලා සමහරට වෙන මගඩි ක්‍රියාමාර්ග කරලා රිපෙයාර් කරලා දෙනවා කියලා කොලේ වහලා ගහලා සාමාන්‍යයෙන් කියන්නේ එහෙම වුණොත් එහෙම ඒ කෙනාගේ ජීවිතයේ අනතුරේ දැම්මා හා සමාන වෙන්න පුළුවන්. කුමන්ත්‍රණකාරී මිනිමරුවක් සමහරට එහෙම තමයි. අන්තිමට මම කියන්න තමයි දැන් මේ විශාල වශයෙන් පෞගේ කාලේ වාහනවල අපිට ස්කෑන් පරීක්ෂණකින් මේවා පවුර වැහුවත් හොයාගන්න පුළුවන්. හැබැයි දැන් නවීන තාක්ෂණයත් එක්ක හැසිරෙන අපේ තරුණ තරුණියෝ මේවා ස්කෑන් එකකින්වත් හොයාගන්න බැරි වෙන තමයි මේ හොර වැඩ ටික කරන්නේ. ඒකයි තියෙන බරපතලම තත්ත්වය. අන්න ඒකයි ඔය වාහනයක් රිපෙයාර් කරනකොට විශේෂයෙන් බ්‍රේක් පද්ධති සම්බන්ධ කාරණාවේදී තව කෙනෙකුගේ ජීවිතය අනතුරේ දාන්න එපා කියන ඉල්ලීම කරන්න අවශ්‍යයි. අපි ආයෙත් දවසක ජගත් එක්කලා කතා කරමු. තවත් මේ වගේ වටිනා කියන කාරණා. ජය වේවා.